අයිබෝන් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම. අපි අද බලමු කොහොමද ප්‍රොඩක්ට් කන්ට්‍රෝල් එක හදාගන්නේ කියලා. ඔයගොල්ලන්ට මතක ඇති අපේ get method එකට අපි ෆන්ක්ෂන් එකක් තියෙනවා ප්‍රොඩක්ට් කන්ට්‍රෝල් එකේ index කියන ෆන්ක්ෂන් එක. අපි බලමු මොඩල් එක කරා කොහොමද database එකේ අපේ data ඔක්කොම output කරන්නේ කියලා. මේ index ෆන්ක්ෂන් එකේ return කරනවා product model එකෙන් බලමු අපේ API කියලා අනිවාර්යෙන් ඕනේ අපේ route එකට අපි දුන්නේ products කියලා. අපි බලමු අපේ data නැහැ වලට පේන නැති JSON විදියට අපි මේක API එකකින් return වෙනවා. අපි කිසිම data එකක් නැහැ දැනට. බලගමු product table එකේ ඔන්න වෙන කිසිම data දෙයක් නැහැ කියලා. අපි මේ table එක අපි database එක පුරවගමු data වලින්. අපි ඒකට use කරනවා fake library එක. අපි ඒකට තමයි අපි create කරගෙන තියෙනවා product factory එක. අපි මේකේ අපේ column වලට අදාළ data ටික අපි දෙන්න ඕනේ fake library එකේ. අපේ මුලින්ම තියෙනවා name column එක. මේ name column එකට අපි දෙන්න ඕනේ මොකක් හරි random word එකක්. sorry. ඊළඟට අපිට තියෙනවා details column එක. අපි මේකට දෙනවා fake paragraph එක. ඊළඟට අපිට තියෙනවා price එක. අපිට තියෙනවා fake number between 100 to 1000. ඒ වගේම ඊළඟට තියෙනවා අපේ stock column එක. අපි ඒකට දෙනවා random digit එකක්. අපි fake use කරලා අපේ product factory එක අපි කරගත්තා. ඔයාලට බලන්න පුළුවන් අපේ මේ fake library එක. ඔයාලට බලන්න පුළුවන් fake library එක. documentation එකේ ඔයාලට බලන්න පුළුවන් හැමදේම විස්තර තියෙනවා. අපිට fake dummy data generate කරගන්න පුළුවන්. අපි දැන් මේක database එක අපි seed කරගන්න ඕනේ. ඒකට අපිට තියෙනවා මේ database folder එකේ database seed කියලා file එක. මේක seed කරගන්න ඕනේ factory. අපේ model එක දෙන්න ඕනේ. අපේ model එක product එකේ class එකේ අපිට හදන්න ඕනේ data 50ක් create කරගන්නවා. මෙහෙම අපි දැන් මේක seed කරමු. php artisan db seed. ඔයගොල්ලන්ට පේනවා database seeding complete. බලමු අපේ product table එක. ඔයාලට පේනවා data 50ක් add වෙලා තියෙනවා. අපි දැන් අපේ API එකට ගිහිල්ලා අපි get method එක අපි return කරා. අපි ඔක්කොම data ටික අපි ඔක්කොම return කරා. මෙතන ඔයාලට බලන්න පුළුවන් product control එකේ අපි data ඔක්කොම return කරලා තියෙනවා get method එකේ. අපි බලමු refresh කරලා. ඔයාලට පේනවා අපේ data 50ම view වෙනවා. මම JSON view එකක් දාගෙන ඉන්නේ මගේ Chrome එකට. ඔයගොල්ලන්ට පුළුවන් extension එකක් download කරගන්න මේ වගේ. මේකේ ID එක තියෙනවා. name, details, price, stock. ඒ වගේම created at, updated at කියන column දෙකක් තියෙනවා. ඒ කියන්නේ මේකේ අපිට ඕන නැති data ඇවිල්ලා තියෙනවා. අපි මේක return වෙන data customize කරන්න ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. අපි ඊළඟට බලමු
අපේ මේ get method එකෙන් අපේ එක product එකක් අපි කොහොමද view කරගන්නේ කියලා අපි ඒකට දීලා තිනවා මෙතන මේ products control එකේ show කියන function එක. බලමු මෙතන show කියන function එක තියෙනවා. ඔයාලට පේනවා මෙතන parameters වලින් ඇවිල්ලා තිනවා product කියන module එකෙන් අපිට record එකක් ඇවිල්ලා තිනවා. ඔයාලට පේනවා මෙතන pass වෙන ID එකක්. ඒ ID එකෙන් තමයි record එක ගන්න තියෙන්නේ. අපිට කරන්න තියෙන්නේ මේන parameter කියන product එක return කරන එක. අපි බලමු මේක වැඩද කියලා. අපි බලමු පළවෙනි product එක අපිට එනවද කියලා. බලමු වැඩ කරන්නේ. sorry. මෙතන show function එක තමයි අපි edit කරන්න ඕනේ. return කරන අපේ product එක. බලමු දැන් වැඩ කරනවද කියලා. ඔයාලට පේනවා අපේ දෙවෙනි product එක අපිට එනවා. ඒ වගේම අපි පළවෙනි product එක preview වෙනවා. අපි දැනට get method එකෙන් අපිට කරන්න පුළුවන් දේවල් අපි කරලා ඉවරයි. මෙතනත් අපිට ID එකක් එනවා. created and column එකේ තියෙන data ටිකයි updated at column එකේ dataයි අපි ඔක්කොම බලා ගන්න පුළුවන්. මේක අපේ API එකට ගැලපෙන දෙයක් නෙමෙයි. අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා ඊළඟ වීඩියෝ වලින්.